ශ්‍රී ලංකා ඔස්ට්‍රේලියා එක්දින තරගාවලිය අවසන් වෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමට තරගාවලිය ජයග්‍රහණය හිමි කර දීලා. මේ ජයග්‍රහණය පිටිපස්සෙ ඉන්න ක්‍රීඩකයෝ අතරේ තමන්ගේ පළවෙනි තරගාවලියට සෙල්ලම් කළ දුනිත් වෙල්ලාල්ගේ මුල්ම තැනක ඉන්න එක අපේ ක්‍රිකට් වලට ගොඩක් හොඳ දෙයක්. මේ තරගාවලිය සෙල්ලම් කළ ශ්‍රී ලංකා කණ්ඩායමත් ඔස්ට්‍රේලියා කණ්ඩායමත් බලද්දී ඔස්ට්‍රේලියා කණ්ඩායම හිටියේ ගොඩක් ඉහළ තැනක. පැට් කමින්ස්, ජොස් හෙල්සුඩ් වගේ ක්‍රීඩකයෝ මේ වෙද්දී ලෝකේ අංක 1 පන්දු යවන්න විදිහට තමයි සැලකෙන්නේ. මේ පන්දු යවන්න පරාද කරලා ඔස්ට්‍රේලියා ශ්‍රී ලංකා එක්දින තරගාවලිය පන්දියවන්න අතරේ අංක 1 බවට පත් වෙන්න සමත් වෙන්නේ තාමත් අවුරුදු 19ක් වෙන දුනිත් වෙල්ලාල්ගේ. දුනිත් තරගාවලියේ තරඟ පහකට සෙල්ලම් කරලා කඩලු 9ක් බිඳ දාන්න සමත් වෙනවා. දුනිත්ගේ කඩුල්ලකට දෙන ලකුණු සාමාන්‍ය සටහන් වෙන්නේ 22.33ක් විදිහට. ඒ වගේම පන්දු වාරයකට ලකුණු 5.4ක් තමයි දුනිත් දීලා තියෙන්නේ. අනිත් එක තමයි දුනිත් දවාගත්ත හැම කඩුල්ලක්ම ඔස්ට්‍රේලියා ප්‍රබල ප්‍රතිකරුවන් වීම තමයි විශේෂත්වය. ස්ටීවන් ස්මිත්ගෙන් පටන් අරගෙන ග්ලෙන් මැක්සෙල්ගෙන් අවසන් වන දුනිත්ගේ කඩලු දඩේමේ මිචෙල් මාස් දෙපාරක්, මානස් ලබුෂෙන් දෙපාරක්, වෝනසා ආගර්හෙඩ් එක වතාව බැගින් ගොදුරු බවට පත් වෙලා තියෙනවා. දුනිත් එක වෙද්දි කඩලු 8ක් දවාගත් පැට් කමින්ස් තමයි දෙවෙනි තැන ඉන්නේ. කමින්ස්ගේ පන්දු මිශ්‍රණය නිසා තමයි අපේ ප්‍රතිකරුව ඔහු හමුවේ දැවී යන්නේ. ටෙස්ට් තරගාවලියේ මේ ක්‍රීඩකයා ගැන ලංකාව වැඩි අවධානයක් යොමු කරන්නම් වෙනවා. කුණමන් කඩලු 6ක් දවාගෙන 3වෙනි තැනට පත් වෙන සමත් වෙලා තියෙනවා. ඔහුත් ටෙස්ට් තරගාවලියේ ශ්‍රී ලංකාවට අභියෝගයක් වෙන්න පුළුවන් දඟ පන්දු යවන්නේක්. 4වෙනි තැන වනිදුටත් 5වෙනි තැන ධනංජයටත් හිමි වෙලා තියෙනවා. මෙතෙන්දී වනිදු තරඟ දෙකකට විතරක් සෙල්ලම් කරලා තමයි කඩලු 5ක් දවාගෙන තියෙන්නේ. ධනංජය ඔස්ට්‍රේලියා ප්‍රතිකරුවන්ට හොඳ තර්ජනයක් එල්ල කරලා තමයි පන්දු යවන්න අතරේ 5වෙනි තැනට පත් වෙන්නේ. ටෙස්ට් තරගාවලියේදී ධනංජය විශේෂයෙන් ඔස්ට්‍රේලියා වමත් ප්‍රතිකරුවන්ට හිසරදයක් වෙන්න තියෙන ඉඩ ගොඩක් වැඩි. මේ වෙන වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වෙන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔබ subscribe කරන්නත්, cricket වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවේදී ඔබට සුබ දවසක්.